ප්‍රවේණි පරීක්ෂණයකදී උස ශාක ප්‍රභේදයක් මිටි ශාක ප්‍රභේදයක් සමග මුහුම් කරන ලදී. ලැබෙන ප්‍රතිඵල විය හැක්කේ. පළවෙනි එක දීලා තියෙන සියලු ශාක උස ශාක වීම, දෙවෙනි එක සියලුම ශාක මිටි ශාක වීම, තුන්වෙනි එක උස ශාක 3කට මිටි ශාක 1ක් වීම, හතරවෙනි එක ප්‍රතිඵලය ස්ථීරව කිව නොහැකි වීම. මෙතනදී උස ශාකයක් සහ මිටි ශාකයක් අතර මුහුමක් අපි පොඩ්ඩක් ඇඳලා බලන්න ඕනේ. ගැටලුව තමයි මෙතනදී මේ උස ශාකය සමයුග්මකද විෂම යුග්මකද කියලා නැහැ. දැන් අපි චුට්ටක් ඒක ගැන කතා කරමු. ශාකයක උස ලක්ෂණයකට අදාළ ඉංග්‍රීසි අකුර නැත්නම් ඒ ජානයට ඒ සාධකයට අදාළ ඉංග්‍රීසි අකුර මොකක්ද ගන්නෙ කියලා මම ඔයගොල්ලෝගෙන් අහුවොත් ඔයාලා අනිවාර්යෙන් කියයි T කියලා. එතකොට මේ T කියන අකුර ජානයකට අදාළව ගත්තොත් අපි දන්නවා සෑම ලක්ෂණයක්ම ලියන්න ඉංග්‍රීසි අකුරු දෙකක් පාවිච්චි කරන්න ඕනේ. එතකොට මෙතනදී කැපිටල් T දෙකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් කැපිටල් T සිම්පල් T වෙන්න පුළුවන්. එහෙම නැත්නම් සිම්පල් T දෙකක් වෙන්න පුළුවන්. කැපිටල් T අවස්ථාවට කියන්නේ අපි සමයුග්මක උස කියලා. කැපිටල් T සිම්පල් T අවස්ථාවේදී ප්‍රමුඛ ලක්ෂණයක් සහ නිලීන ලක්ෂණයක් තියෙනවා. ප්‍රමුඛ සහ නිලීන දෙන්නෙක් එකට ඉන්නකොට හැම වෙලේම අපිට ඉස්මතු වෙලා පේන්නේ හැම වෙලේම නෙවෙයි බහුතරයක් අවස්ථාවලදී ඉස්මතු වෙලා පේන්නේ ප්‍රමුඛ ලක්ෂණය. එහෙනම් මෙතනදී මෙයත් උස ශාකයක් හැබැයි විෂම යුග්මක උස. මෙතනදී සිම්පල් T අවස්ථාව සමයුග්මකයි. නිලීන ලක්ෂණ දෙකක් නිසා යා මිටි. ආපහු ප්‍රශ්නයට ආවොත් උස ශාකයක් මිටි ශාකයක් එක්ක මුහුම් කරනවා කියද්දී මේ උස ශාකය මේ මිටි ශාකය එක්ක වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේ උස ශාකය මේ මිටි ශාකයත් එක්ක වෙන්නත් පුළුවන්. කොහොම වුණත් කැපිටල් T ශාකයක් කැපිටල් T ජානයක් තියෙන්න ඕනේ මේ උස ශාකයට. අනිත් එක දන්නේ නැහැ. එයත් එක්ක මිටි ශාකය අපි දන්නවා සිම්පල් T අවස්ථාවක් කියලා මුහුම් කරනවා කියලා මේක ඇඳගෙන යන්න පුළුවන්. එතකොට මෙතනින් එන ජානය මේක. මෙතනින් එන ජානය මේක. එතකොට මෙන්න මේ අවස්ථාව මෙයාට A කියලා හිතුවොත් කැපිටල් T සිම්පල් T මේ සියලුම ශාක උස ශාක වේ කියන එක ගන්න පුළුවන්. අපි බලමු එහෙම එකක් තියෙනවද කියලා. ඔව් පළවෙනි එකේ තියෙනවා සියලු ශාක උස ශාක වේ කියලා. හැබැයි ගැටලුව තියෙන්නේ මෙතනට එන අකුර මොකක් වෙයිද කියන එක මත. මම මෙතනට දානවා සිම්පල් T අකුරක්. එහෙම වුණොත් මෙතනින් මේ එන ජානයක් සිම්පල් T ජානයක් වෙද්දි එයාගෙන් හැදෙන්න පුළුවන් ප්‍රතිඵලය තමයි සිම්පල් T. එතකොට උස මිටි අනුපාතය 1:1 වෙන්න පුළුවන්. එතකොට සියලුම ශාක මිටි ශාක වේ කියන එක අපිට අයින් කරලා දාන්න පුළුවන්. උස ශාක 3ට මිටි ශාක 1 අනුපාතය ගන්න නම් අපි දන්නවා අර ප්‍රමුඛ ශාකයක් නිලීන ශාකයක් එක්ක මුහුම් කරලා F1 පරම්පරාව හදාගෙන F1 පරම්පරාවේ සියලු ශාක උස ශාක වුණොත් මෙන්න මේ උස ශාක දෙකක් අතර මුහුම පනට් කොටුවකින් හරි මේ විදිහ සටහනකින් හරි ඇඳලා පස්සේ එතනදී තමයි අපිට මේ 3:1 එන්නේ. එහෙම නැතුව මේ පළවෙනි අවස්ථාවෙන් 3:1 ගන්න බෑ. ඒ නිසා තුන්වෙනි එකත් අයින් කරනවා. මෙතනදී ගන්න පුළුවන් එකම උත්තරේ ප්‍රතිඵල ස්ථීරව කිව නොහැකිය කියන එක. ඒතර ඔයගොල්ලෝ කමෙන්ට් එකක් දාන්න ඔයාලට මෙන්න මේ විදිහට ලක්ෂණ දෙකක් දුන්නම ඒකට අදාළ සටහන ලියා ගන්න බැරි නම් එහෙම නැත්නම් පනට් කොටුව හරියට ඇඳ ගන්න බැරි නම් ඔයාලා කමෙන්ට් එකක් දාන්න. මට එතකොට වීඩියෝ එකකින් ඒක තව දුරටත් ඔයාලට පැහැදිලි කරලා දෙන්න පුළුවන්. ඒ නිසා 32 ප්‍රශ්නෙට උත්තරය අංක 4.